Hi guys, කොහොමද? ඉතින් අද Arduino project එකක් කරන්න යන්නේ object counter එකක් හදන්න. ඉතින් මේක IR module එකයි Arduino Uno board එකයි use කරගෙන තමයි කරන්නේ. ඉතින් මේක විවිධ දේවල් වලට use කරන්න පුළුවන්. මට හිතුණා මේක පොඩ්ඩක් කරන්න. ඉතින් මේකෙන් වෙන්නේ මොකක් හරි object එකක් අපිට count කරන්න පුළුවන්. turns ගන්න බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක display එකක පෙන්නනවා. ඉතින් බලමු කොහොමද වැඩේ කරන්නේ කියලා. ඉතින් guys මේ වැඩේට අපිට ඕන වෙන්නේ මෙන්න මේ වගේ LCD monitor මේ LCD display එකක්. ඒකේ module එක ඊට පස්සේ මෙන්න මේ IR sensor එක ඊට පස්සේ Arduino Uno board එකක්. මම breadboard එකකුත් මේකට use කරනවා පොඩ්ඩක් connectivity එක හදාගන්න ඕන වෙනවා. ආයේ jumper wires. ඉතින් මේ ටික තමයි ඔයාලට ඕනේ වෙන්නේ. මං මෙතන කනෙක් කරන්න මේ ලොකු දෙයක් නෑ මේක හරියට පින් අවුට් එක බලලා ඒ ටික කනෙක්ට් කරගෙන ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එක ලියලා මේකට දාගන්න තමයි තියෙන්නේ. ඉතින් කනෙක්ට් කරන විදිහ මම පෙන්නන්නම්. මං මේ IR එක කනෙක්ට් කරන දැන් මෙහෙම දෙයක් තියෙනවා. මේ බෝඩ් එක ගැන ඕගොල්ලෝ දන්නේ නැත්නම් චුට්ටක් තව ස්ටඩි කරලා බලන්න. මේ බෝඩ් එකේ පින්ස් තියෙනවා. ඉතින් මේ පින්ස් වලට තමයි අපි මේ ජම්පර් කේබල් වලින් අපිට මේ තියෙන මේ කොම්පොනන්ට් එකකට එකක් ඇටච් කරන්න. ඉතින් මේ වගේ සෙන්සර්ස් ගොඩාක් මේ Arduino වලට සපෝට් කරනවා. ඉතින් මම මුලින්ම LCD එක කනෙක්ට් කරගන්නම්. LCD එකේ පින් 4යි තියෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් මම මේ 4ක් තියෙන කේබල් එක අරගෙන මේ විදිහට කනෙක්ට් කරගන්නවා. මේකේ පින් 4 තියෙන්නේ ground එකයි VCC කියන්නේ power එක. මේකට 5 volt දෙන්න ඕනි. ඊට පස්සේ signal එක පාස් වෙන්නේ SDA කියන එක සහ SCL කියන මෙතන යට දෙකෙන් තමයි signal එක පාස් කරන්නේ. ground එක කියන්නේ ඍණ. ඉතින් මම මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට මේ කේබල් හතර කනෙක්ට් කරගත්තා. දැන් මේකේ මම power එක දැන් මෙහෙම දෙයක් තියෙනවා. මේ Arduino board එකේ ground එකට මෙතන තියෙනවා දෙකක් කනෙක්ට් කරන්න පුළුවන්. හැබැයි 5 volt and 3 volt වල තියෙන එක pin එකයි output එක. ඒතකොට අපිට මේක 5 volt දෙකක් දැන් අපිට කනෙක්ට් කරන්න නම් මේකයි. ඉතින් එතකොට ප්‍රශ්නයක් තියෙනවා කොහොමද ගන්න කියලා. අන්න ඒකට තමයි මේ breadboard එක use කරන මේ breadboard එක තියෙන්නේ මේ වගේ වැඩවලට. ඉතින් මේක එක තීරුවක් කියන්නේ මෙතනට අපි 5 volt දීලා මෙතන අනිත් හතරෙන් අපිට ඕන ගන්න පුළුවන් 5 volt එළියට. ඉතින් අන්න ඒ වැඩේට තමයි මම මේ breadboard එක මේකට use කරන්නේ. මුලින්ම ඒක කනෙක්ට් කරගන්නවා. මෙතන 5 volt එකට මම දෙනවා 5 volt breadboard එකට ඉන් කරනවා. ඊට පස්සේ මේකේ VCC කියන්නේ 5 volt ඒ කියන්නේ තැඹිලි පාට එක මම කනෙක්ට් කරනවා මෙතන යටට. කහ පාටේ ground එක මෙතන. ඉතින් මෙන්න මේ විදිහට තමයි කනෙක්ට් කරන්නේ ඩිස්ප්ලේ එක. හරි පවර් හරි. දැන් මේ තියෙන එකේ සිග්නල්ස් මේකේ ඇනලොග් සිග්නල්ස් තමයි මේකටත් යන්නේ. මේ තියෙන ඩිජිටල් පැත්ත, මේ තියෙන්නේ ඇනලොග් පැත්ත. ඉතින් ඇනලොග් වලින් තමයි මේකට දෙන්න වෙන්නේ. එතකොට අපි මෙතන SCL එක කනෙක්ට් කරනවා. මෙන්න මෙතෙන්ට. SDA කියන එක මෙතෙන්ට. ඒ කියන්නේ A4යි A5යි කියන තැන් වල තමයි ඒක කනෙක්ට් කරන්නේ. මොන විදිහට තමයි කේබල් සෙටප් එක එන්නේ. මේක මෙහෙමයි. ඊට පස්සේ තියෙනවා අපිට සෙන්සර් එක. ඒ සෙන්සර් එක කනෙක්ට් කරන්න අපිට දැන් 5 volt මෙතනින් අපි ගන්නවා. මොන වගේ තනි ජම්පර් කේබල් එකක් ගන්න 5 volt අපි මෙතනින් ගන්නවා. මේකේ VCC එකට තමයි කරන්ට් එක දෙන්නේ. ඊට පස්සේ මොන වගේ ඩබල් කේබල් එකක් තමයි මෙතන පින්ස් දෙකක් තියෙනවා අපිට. ඒ පින්ස් දෙක කනෙක්ට් කරගන්න. මොන වගේ ජම්පර් කේබල්ස් දෙකක් අරගෙන කනෙක්ට් කරගන්න. හරි ඕකේ. දැන් ground එක තියෙනවා අලු පාට කේබල් එක. අපිට ground එක මෙතෙන්ට කනෙක්ට් කරන්න පුළුවන්. මොකද grounds දෙකක් තියෙනවා Uno board එකේ. ඒක ප්‍රශ්නයක් නැහැ.
ඊට පස්සේ මම මේක A0 කියන එකට මේ ඕන එකට දෙන්න පුළුවන්. එතන තියෙන ඇනලොග් ඕන එකට දෙන්න පුළුවන්. ඒක අපිට ප්‍රෝග්‍රෑම් එකකින් ලියනකොට කොයි එකකින්ද සිග්නල් එක ගන්න ඕනේ කියලා ලියන්න ඕනේ. ඉතින් බේසික් සෙටප් එක මෙන්න මේ විදිහට තමයි ඉන්නේ. හිතනවා පැහැදිලි ඇති කියලා. දැන් තියෙන්නේ අපිට කෝඩ් එක මේකට බෝඩ් එකට දාගෙන බලමු. මේ බෝඩ් එක කනෙක්ට් කරගන්න තියෙන්නේ ලැප්ටොප් එකට මෙන්න මේ විදිහට. ඉතින් මේ කලින් තිබිච්ච මොන හරි තිබුණු මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරනවා ඇතුලේ. දැන් තියෙන්නේ මේ කෝඩ් එක බලලා මේකට දාගන්න. ඉතින් මෙන්න මේක තමයි කෝඩ් එක. මේ කෝඩ් එක ගොඩාක් කම්ප්ලිකේටඩ් නෑ. හරි සිම්පල් කෝඩ් එකක් තියෙන්නේ. කෝඩ් එක ගොඩාක් එක්ස්ප්ලේන් කරන්න යන්නේ නැහැ. මම කෝඩ් එක නිකන් කියාගෙන යන්නම් තියෙනවා. මේ තියෙන ලයිබ්‍රරීස් ඊට පස්සේ මේ තියෙන අපේ LCD එක, මේ තියෙන එකේ ඇඩ්‍රස් එක 16 කියන්නේ character 16 පෙන්වන්න පුළුවන් ලයින්ස් දෙකකට. ඊට පස්සේ මම මෙතන variables ටිකක් දාගෙන තියෙනවා. මේ තියෙන්නේ අර අපේ IR input එක. ඒ කියන්නේ IR එකේ input එක එන්නේ මෙතනින් A0 කියලා එක දීලා තිනවා. අර අනිත් දෙක default ඒක මෙන්න මේ library එකකින් ගන්නවා. HCD එකට දෙන signals ඔක්කොම මේ library එක හරහා ගන්නවා. ඒක ප්‍රශ්නයක් නෑ. Arduino code වල setup එකයි loop එකයි කියලා කොටස් දෙකක් තියෙනවා. initial setup එක ඊට පස්සේ loop එක කියන්නේ දිගටම මොකද්ද වෙන්න ඕන කියන ටික. ඉතින් මේ වගේ දේවල් ගැන නම් ගොඩාක් මම හිතන්නේ training materials බලා ගන්න දේවල් ඕන තරම් තියෙනවා. ඔයගොල්ලෝ පොඩ්ඩක් study කරලා බලන්න interest නම්. ඉතින් මේකෙන් මම simply කියනවා නම් කියන්නේ මෙතන මට වෙන්න ඕනි LCD එකේ පෙන්වන්න ඕනේ එකපාරක් කියන්නේ high and low ඔයගොල්ලෝ දන්නවා 0 and 1. ඉතින් එකයි නම් count එකක් ගන්න 0 නම් නවත්තන්න කියන method එක තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ එකපාරක් signal එක ගන්න හැම ඊට පස්සේ ආයේ ඒක නවත්තන්න. ඊට පස්සේ නවත්තනවා මෙන්න මේ count එකේ පෙන්වන්න කියන එක තමයි මේ code එකේ තියෙන code එක description එකට දාන්න කාට හරි බලා ගන්න අවශ්‍යතාවය තියෙනවා. ඉතින් මේ Arduino Uno board එක මම මෙතන තෝරගෙන තියෙනවා. connect කරගෙන තියෙනවා. connect වෙලා තියෙනවා. ඉතින් මම කරන්නේ මෙන්න මේකට අප්ලෝඩ් කරන එක. අප්ලෝඩ් වෙනවා. ඔන්න දැන් අප්ලෝඩ් වුණා කෝඩ් එක. ඔයගොල්ලන්ට පේනවාද දැන් මෙතන count එක අපි දාපු ටික තමයි මෙතෙන්ට ඇවිල්ලා තින්නේ. IR counter එක තියෙනවා. count කියලා තියෙනවා. ඊට පස්සේ 0 කියලා තියෙනවා. දැන් count එක. ඉතින් මේ sense එකෙන් තමයි අපි count එක ගන්නෙ. මෙන්න මෙහෙම. උත් වැඩ කරන්නේ නැත්නම් මේක සිග්නල් එක ඔන් වෙලාමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ preset එක තියෙනවා. මෙන්න මේ preset එකෙන් අපිට මේක adjust කරන්න පුළුවන් කොයි තැනකද නවතින්න ඕනේ කියලා. දැන් ඔයාලට පේන ඇති මොකක් හරි මම කරනකොට මෙන්න මේ වගේ මොකක් හරි ඉස්සරහින් යනකොට count වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි project එක. ඉතින් ඇත්තටම කියනවා නම් මේ වගේ දේවල් දැන් මේකෙන් කරන්න පුළුවන් දේ නේ. ඉතින් මේක use කරලා ගොඩක් දේවල් අපිට කරගන්න පුළුවන්. ඉතින් අවශ්‍යතාවය මත Arduino ගොඩාක් වෙලාවට use කරන්න පුළුවන්. ඒකේ තියෙන sensors ගොඩාක් තියෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මෙන්න මේ වගේ sensors ගොඩාක් තියෙනවා Arduino වලට. ඉතින් ඒවා use කරලා ගොඩාක් වැඩ කරන්න පුළුවන් ඇත්තටම. හරි interesting විෂයක්. වගේ boxes මේ වගේ packages ගන්න තියෙනවා electronic කඩවල. මේක මම ගත්තේ Arduino නිලම්බර electronics කියලා තියෙනවා. ඒකෙන් තමයි ගත්තේ. මේකේ තියෙනවා sensors ගොඩාක්. ඉතින් මේ හැම එකක්ම අපිට use කරලා විවිධ projects කරන්න පුළුවන්. ඉතින් මේක තව modify කරන්න පුළුවන් code එකෙන්. ඕනේ නම් එක දිගටම count වෙන්න මොකක් හරි block වුණොත් නවතින්න. එහෙම නැත්නම් මේ විදිහටම කරන්න පුළුවන්. ඉතින් ඒක code එකෙන් තමයි හදාගන්න තියෙන්නේ. ඒක අවශ්‍යතාවය මත අපිට පුළුවන් හදාගන්න. ඉතින් simple project එකක්. ඒනොට මට හිතුණා මේ වගේ දෙයක්ත් කරන්න අවශ්‍යතාවය තිබ්බ මේ හින්දා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ වගේ දේවල් කරන්න පුළුවන්. මේක හරි වේගෙන් වැඩ කරනවා. තේනවද? එන්න මෙහෙම. Okay guys, අන්නෝක තමයි අද අපි කළේ. ඉතින් මම හිතනවා මොනවාරි ඔයගොල්ලෝකින් ඉගෙන ගන්න හරි දැනගන්න හරි ඇති මෙහෙම දෙයක් කරන්න පුළුවන් කියලා හරි මේ වගේ දේවල් එච්චර ලොකු දේවල් නෙවෙයි කියලා හරි අඩුම ගන්න මම හිතනවා ඔයගොල්ලෝ හරි දැනුමක් ඒ ගැන ලබා ගන්න ඇති කියලා.
ඉතින් guys මම හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකේ මොන හරි දෙයක් ඔයගලන් එකතු කරගන්න නැති කියලා ඉගෙන ගන්න නැති කියලා මේක යූස් කරලා මොන හරි කරන්න පුළුවන් දේවල් ඔයගලන්ට ඉතින් නැති ඕන තරම් මේ වගේ අවශ්‍යතාවයන් තියෙනවා මේ වගේ දේවල් වලින් මේ වගේ දේවල් වලින් කරන්න පුළුවන් දේවල් තියෙනවා ඉතින් Arduino කියන්නේ හරි ඉන්ටරෙස්ටිං විෂය ඒ ඔයගොල්ලෝ පොඩ්ඩක් ඉතින් බලන්න ඉන්ටර්නෙට් එකේ ඕන තරම් ට්‍රේනින් මැටීරියල්ස් තියෙනවා YouTube එකේ වීඩියෝස් තියෙනවා ඒවා බලලා ඉගෙන ගන්න පුළුවන් ඉතින් ගිහින් එන්න එහෙනම් යායි වීඩියෝ එකකින් හම්බෙමු bye